ಗೋಡಿಗಾಮುವ ಜಲಾಶಯದುವೆ ಸಜಿತ್ ಗೋಡಿಗಾಮುವ ಜಲಾಶಯದುವೆ ಅನುರಧ ವಯಂಬೆಲ ಯೋಜನಾ ಕ್ರಮೇಕರೆ ಅನುರಧ ವಯಂಬೆಲ ಯೋಜನಾ ಕ್ರಮೇಕರೆ ಸಜಿತ್ ವಿಶಲ್ ಮಾತಲೆ ವಿಶಲ್ ದಮುಲ್ಲ ಕರೆ ಸಜಿತ್ ವಿಶಲ್ ಮಾತಲೆ ವಿಶಲ್ ದಮುಲ್ಲ ಕರೆ ಅನುರಧ ಅದ ವೇನಕೋಟ ಅನುರಲ ಸಜಿತ್ಲ ಕರಬುದಯಕ್ ನೇಮಾಗಿರತ್ತರಂಗ ಅಮ್ಮ ಮೇ ವೆನಕೊಟ ಅಮುಗ ಅಮ್ಮಿರಿಸ್ ಕಿಲೋ ಏಕ ಪಂಚಿಯ ಪನಹಾಯಿ ನೇದ ಮೇ ವೆನಕೊಟ ಅಮುಗ ಅಮ್ಮಿರಿಸ್ ಪಂಚಿಯ ಪನಹಾಯಿ ವೇಲಬು ಎದ್ದಸ್ ಪಂಚಿಯೈ ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸ ನಿಯೋಜ್ಯ ನಾಯಕತ್ವ ದೀಪು ಮೈತ್ರಿ ಬಾಲ ಸಿರಿಸೇನ ಜನಾಧಿಪತಿ ಕಮಡ ನಾಯಕತ್ವ ದೀಪು ಯಾಪಾಲನೆ ಗಮ್ಮಿರಿಸ್ ಕಿಲೋ ಏಕ ಏಕಸಿಯ ಪನಹಾಯಿ ಗಮ್ಮಿರಿಸ್ ಕಿಲೋ ಏಕ ಏಕಸಿಯ ಪನಹಾಯಿ ಮಾತಲೇ ಜನತಾವ ರಕಿಯಾ ಇಲ್ವೇಣೆ ರತ್ತೊಟ ಜನತಾವ ವೆಣಕಿಸಿವಕ್ಕಿಲ್ವೇನೆ ರತ್ತೊಟ ಜನತಾವ ಇಲ್ವೆ ಗಮ್ಮಿರಿಸ್ ಅಟೆ ಮಿಲವಡಿ ಕರ್ಲ ಬೆಂಡ ಖರಾಬು ನೆಟ್ಟೆ ಮಿಲವಡಿ ಕರ್ಲ ಬೆಂಡ ಕುರುದು ಕಿಲೋ ಏಕೆ ಮಿಲವಡಿ ಕರ್ಲ ಬೆಂಡ ರಬ್ಬರ್ ಕಿಲೋ ಏಕೆ ಮಿಲವಡಿ ಕರ್ಲ ಬೆಂಡ ಕೇಳ ಏಕ ವ್ಯಾಪಾರನೆ ಉಂದಲಟ ಕರಂಡ ಬೆರಿಯುಣ ಏಕ ಕರಣ್ಣ ಪುಳುವಂಗುಣೆ ಇದ ಮಹಿಂದ ರಾಜಪಕ್ಷೆ ಯುಗೆ ಕರಾವಗೇಮ ಮೇವರ ಗೋಟಾಬೆ ರಾಜಪಕ್ಷ ತಮಾಯಿ ಗಮ್ಮಿರಿಸ್ವಲಟ ಹೊಂದಮ್ಮ ಮಿಲಿಸ್ತಾವರ ಕರ್ಲ ದುಣ್ಣಿಕಿನ ಕಾರಣ ಆವಾತ್ ಅಪಿ ನವತ ಸೀಪಾಕ್ ಕರ್ಮ ದ ಮೇಧವಸ್ವಲ ತೇನ ಲೋಕಮ ಪ್ರಶ್ನೆ ಆರ್ಥಿಕ ಯುದ್ಧ ಇಸರ ಅಪೇ ಯುದ್ಧ ನಮತ್ತನ ಮಹಿಂದ ಮಾತ್ಯಾಟ ಕಿವ್ವ ಏಕನ ಮೆತ್ತುವ ದಂತಿಯನ ಲೋಕಮ ಯುದ್ಧ ಆರ್ಥಿಕ ಯುದ್ಧ ದಂ ಏಕ ಆರ್ಥಿಕ ಯುದ್ಧ ಮುವಾವೆಂ ಏಕ ಮಾತೃಕಾವ ಕರಗನ ಸುಪ್ಪಿರಿ ಬಡು ದೇಖ ವಿವಾದ ಕರಣವ ದಂ ಮೇರಟೆ ಮಾಸ ತುನಕ ತಿಸ್ಸೆ ಸುಪಿರಿ ಬಡು ದೇಖ ವಿವಾದ ಕರಣವ ಹೌದು ಮೇ ಬಡು ದೇಖ ಮೇರಟೆ ಪಚ ವಿದಿನ ಮೆಸಿಮ ಕಟ ಅರಿಯೋ ಪಚ ಪಚ ವಿದಿನ ಮೆಸಿಮ ಅನುರ ಕುಮಾರ ದಿಸಾ ನಾಯಕ ಏಕ ಪ್ಯಾತ್ತಿಗೆನವ ಆರ್ಥಿಕೇಗನ ವಿವಾದ ಕರಂಡ ಅನಿಪ್ಯತ್ತಂಗೆನ್ನ ಕೌದ ಬಸ್ ಮ್ಯಾನ್ ಯಾಗೆ ಬಾಸಾವೆಂ ಕಿವೋದು ಹುಂಡು ಹುಂಡು ಗೆವಲ್ ಹದನ ಹಂಬಂತೊಟ ಹದಪು ವರಾಯ ವಿಕುಣಬು ಹಂಬಂತೊಟ ದಿಸ್ತ್ರಿಕ್ಕೆ ಹದಪು ಗುವಂತೊಟ ಬಲ ವಿಕುಣಬು ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸ ತಮೈ ಅನಿಪ್ಯತ್ತಂಗೆನ್ ಮೆನ್ನ ಬಡು ಕೇಳಿದೆ ಆರ್ಥಿಕ ಗೆನ ಕಥಾ ಕರನ್ನೇನೆ ಅಪಿತ ಪ್ಯಾದಿಲುವ ಮೇರಟೆ ಹೆಸರತೆ ಮಾನಿದ ಮೇಗಿ ಸ್ಪೀಕರ್ ದಾಲಲು ತಿನ್ನ ಟೌನ್ ನೆಕ ವಟೇಮ ದೆನ್ ಮೆತನಿ ಅಪಿಟ ಆದರೆ ಕರನಾಯ ಕಿಯಮುಕು ಎಸನ ತೆಕ್ ಮಾನೆ ಕಡಪೊಲೆ ಇಂದಲ ಹಾಗಿನ ಇನ್ನ ಎಲೋಲು ಕೊಟ್ಟು ಸಿಟ ಹಾಗಿನ ಇನ್ನ ಮಾಲು ಲೇಲ್ಲೆ ಎಲವಳು ಲೇಲ್ಲೆ ಸಿಟ ಹಾಗಿರಿ ನಾಭರಣೀಯ ಅಪಿಟ ಚುಟ್ಟ ಕರಿ ಪ್ರತಿವಿರುದ್ಧ ಪಾಕ್ಷಿಕೆ ಇನ್ನವ ನಮ್ಮ ಮನಸ್ಸಿಂಗ್ ಅರಿಯಾಲಗೆ ಮಂಗ ಹಣ್ಣಿ ಆರ್ಥಿಕೆ ಮೇ ರಟೆ ಆರ್ಥಿಕೆ ಗನ ಕಥಾ ಕರನ್ನ ಅನುರ ಕುಮಾರ ತೀನ ಐತಿಯ ಮುಖದ್ದ ಮೊರಗ ಕಂದ ಅದು ಎದ್ ನೆತ್ತ ಕಲ್ಲುಗಗೆ ಅದು ಎದ್ ನೆತ್ತ ವಯಮೇಲ ಕರೆತ್ ನೆತಿ ನಮ್ಮ ಮಾತಲೇಟ ಜನತಾವಟ ಜಲೇ ದುಣ್ಣೆತ್ ನೆತ್ತಂಗ್ ವಿದುಲಿಯ ದುಣ್ಣೆತ್ ನೆತ್ನಂಗ್ ಅನುರಕುಮಾರ ದಿಸಾ ನಾಯಕ ಕೋಮದ ಮೇರಟ ಆರ್ಥಿಕ ಗೆನ ಕಥಾ ಕರಣಿ ಏ ನಿಸಾ ಸಿಹಿನ ಲೋಕವಲ ತನಿವೆನ್ನ ಒಬ್ಬಟ ಐತಿಯ ನೆತಿ ಭವತಮೈ ಮೇರಟೆ ತರುಣ ಎಕ್ವಸಿಯಂಗ್ ವ್ಯಡೀಟಿ ಅಮ್ಮಲ ತಾತ್ರಡ ಮತಕ್ಕರಾನ ತಿಯೇನಿ ಇಲ್ಲಂಗಡ ಅನಿಪ್ಯತ್ತಂಗೆ ಕೌದು ವಿವಾದ ಕರನ್ನ ಶರೀರ ಲೋಕ ಕುಡಾ ಮೊಳೆಯಕಟ ಹಿಮಿಕಾಂ ತಿಯನ ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸ ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸನ ಮೇರಟೆ ಆರ್ಥಿಕ ಜನರು ಮಕ್ತಿಯನ ಮದ ಮೇರಟೆ ದರುವನ್ಗೆನ ಹೆಂಗಿ ಮಕ್ತಿಯನ ಮದ ನೇ ಹೆಬೈ ದಮ್ ಮಾಧ್ಯ ನಾಲಿಕಾಟಿಗ ಪಾವಿಚ್ಚಿ ಕರಲ ದಮ್ ಮೇ ದಿನ ಎಕ್ಕಮ ಸಟನೆ ಆರ್ಥಿಕ ಗನ ಕಥಾ ಕರ ಅನುರ ಕುಮಾರ್ ದಿಸಾ ನಾಯಕಿಗೆ ಆಂಡುವ ಹೆದು ಓತ್ ಏಕೆ ಮುದಲ್ಲಮತಿ ಕೇಳ ಹಾದೆ ಎಕ್ಕ ನಮ್ ಕರಗಿನ ಇನ್ನುವ ಹೌದ ಹಾದೆಯ ಮೇ ಲೋಕೆ ಡಾಲರ್ ಬಿಲಿಯನ ದೆಸೀಯ ದಹಯ ದಸಮ ಪಾಕಟ ಹಿಮಿಕಂಕಿಯನ ಇಲೋನ್ ಮಾಸ್ತ ಹಾದೆಯ ಕೇಳ ಕಥಾ ಕಲೆ ಹಾಕಿ ಲೋಕ ಪೂಜಿತ ಪುಜ್ಜಲೇ ಶ್ರೀಲಂಕಾ ಭೂಮಿಯ ಸಿಟಿ ನಂಗ್ ಏ ಅನುರ ಕುಮಾರ್ ದಿಸಾ ನಾಯಕಗೆ ಸಿಹಿನ ಆಂಡ್ವೆ ಸಿಹಿನ ಮುದಲ್ಲಮತಿ ಸುನಿಲ್ ಹಂದುನ್ನೆತ್ತಿ ಹಾದಯ ಕಿನ ಕಾರಣ ಅವಾಗ ಮತಕ್ಕರ ಅಪೇ ರಟೇ ನಾಯತಿ ಎನ್ನೆ ಡಾಲರ್ ಬಿಲಿಯನ್ ಅರ ರೋಹಿತ ಮತ್ತು ಮಾಕಿ ಹೋಗಿ ಪಣ ಸಟಾಯಿ
අපේ රටේ ණය තියෙන්නේ ඩොලර් බිලියන 58යි. ඉලෝන් මාස්ගේ පෞද්ගලික වත්කම ඩොලර් බිලියන 210.5යි. පළවෙනියා බර්නාඩ් ආනල්ඩ් ඩොලර් බිලියන 230.5යි. ඒ වගේ පුජ්‍යලයින්ට හාදයා කියලා කතා කරන්න පුළුවන් පුජ්‍යලයා තමයි සුනිල් හඳුන්නේ. ඊළඟට එයාගේ ආර්ථික ප්‍රතිපත්තියේ දෙවෙනි කතාව මොකද්ද? IMF එකේ ඉන්න ඒ නිලධාරී වරුන්ට මචං පොලිය පොඩ්ඩක් අඩු කරලා දීපන්, අපිට මචං පොලිය නම් ගෙවන්න අමාරුයි කියන භාෂාවෙන් කතා කළ හැකි ලෝක පූජිත පුජ්‍යලයෙක් අනුරගේ කණ්ඩායමේ ඉන්නවා නම් ඒත් සුනිල් හඳුන්නේත් පමණයි කියන කාරණාවත් මතක් කරගන්න. ඉතින් ඔය පේනවනේ මෙන්න අනුර කුමාරලගේ ආර්ථික ප්‍රතිපත්තිය. අර අපේ ආදරණීය සහෝදරයා කිව්වා වගේ ට්‍රාන්ස්ෆෝමරය පුච්චපු, තේ ෆැක්ටරිය ගිනි තියපු, බස් නැවතුම් පොළ ගිනි තියපු, CTB බස් ටික පුච්චපු, සෙට් ටිකට ගිනි තිව්වා ආර්ථික ඝාතකයෝ ඇවිල්ලා අද කියනවා අපිට දෙන්නලු කරලා දෙන්න. අපිට දෙන්නලු කරලා දෙන්න. 70 ගණන් වල කරපු විදිය ආච්චිලා සියලා දන්නවා. 88 89 කරපු විදිය අපි දන්නවා. 2001 2002 කරපු විදිය තරුණ තරුණියෝ දන්නවා. එනිසා අනුර කුමාර් දිසානායකලට හදලා පුරුදුනේ අනුර කුමාර් දිසානායකලට පුළුවන් මරන්න කොටන්න. එනිසා පච විදින මැසිම අනුර කුමාර් දිසානායක මිනි මරන්න දක්ෂ අනුර කුමාර් දිසානායකට මේ රට බාර දෙන්න දෙසරයක් දහවතාවක් නෙමෙයි සිය වතාවක් කල්පනා කරන්න කියන ඉල්ලීම අපි කරනවා. අර කොල්ලෝ කියන ඕකගේ නම කියන්න එපා කියලා මට බනිනවා. ඒ නිසා මං උන්නහේ ගැන කියන එක නතර කරනවා මට බැනුම් අහන්න බැරි නිසා. සජිත් ගොයියා ගැන කතා කරන්න දෙයක් නැහැ. සජිත් ගොයියා දන්නව ආර්ථිකය ගැන මම දන්නේ නැහැ. ඒ නිසා මම විවාදවලට එන්නේ නැහැ. ඒ නිසා සජිත් කවදාවත් විවාදයකට එන්නේ නැහැ. රට හදන්න නම් අනුර මහත්තයෝ, රට හදන්න නම් සජිත් මහත්තයෝ, තාත්ත කරපු අද්දකීම්, බාප්ප කරපු අද්දකීම්, පරම්පරා ගණනාවක් මේ රට හිමින් හිමින් ගොඩනගපු අද්දකීම තියෙන අපේ තරුණ නායකයා නාමල් රාජපක්ෂගෙන් අහගන්න කියන ඉල්ලීමත් ඔය දෙන්නගෙන් අපි කරනවා. ඒකනේ නාමල් රාජපක්ෂ මැතිතුමා කියන්නේ. මහින්ද රාජපක්ෂ මැතිතුමා කරපු ප්‍රතිපත්ති දැන් අමතකයි. මොනවද මහින්ද මහත්තයා කරපු ප්‍රතිපත්ති? පාරවල් ටික හැදුවනම්, මින්නපු මාතාවගේ කාර්යාලය හැදුවනම්, දැන් මේ නගරයේ මේ පාරවල් ටික කොන්ක්‍රීට් කිරීම ඉතිහාසෙ කවදාවත් කරලා නැතිලු. අන්න දැන් පටන් අරගෙන රත්තොට ඇතුල් ගම්මාන වලට එදා ගියේ කොහමද? වාහන ගියේ ඩකඩකස් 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 ගගා ගියේ. දරුවෙක් හම්බ වෙන අම්ම කෙනෙක් හිටියොතින් කිලෝමීටරයක් යනකොට දරුවා ලැබිලා. එදා ගොංගරත්තකටවත් යන්න බැරි පාරවල් රත්තොට තිබුණේ. ඒ ගැන ගිහිල්ලා මහින්ද මහත්තයට කිව්වේ රෝහණ දිසානායකලා. ඒ ගැන ගිහිල්ලා මහින්ද මහත්තයට කිව්වේ අපේ නාලක කෝට්ටේගොඩලා. මම අපි පහුගිය දවස්වල නාමල් රාජපක්ෂ මැතිතුමා සමග මාතලේ ගිය ඇතුලේ ගම්මාන වල නායක හමුතුරුනේ අපි ආවා පන්සලට. ඔබ වහන්සේට මතකයි. අපි ආවා පන්සලට. රත්තොට ගියා අපි ඒ පන්සල් වල. ඒ යනකොට පාරවල් ටික කාපට් කළා. තව කිලෝමීටර් 2-3ක් සමහර තැන් වල තියෙනවා. ඒ අම්මලා තාත්තලා දැවිල් ඉන්න ඕන නාමල් රාජපක්ෂ මැතිතුමා ගියාම කිව්වේ මොකද්ද? බුදුබව ආත්තේ නාමල් මැතිතුමනි, අපිට මොකුත් එපා. සියලු දෙන ආර්ථිකෙන් හැපතිවල සවිමත්. අපේ දරුවෝ කිලෝමීටර් ගණනාවක් පයින් යනවා පාසල් යන්න. බස් එකක් එන්න විදියක් නැහැ පාර කැඩිලා. ඒ නිසා අපිට පාර හදලා දෙන්න කියලා තවමත් ඉල්ලන්නේ. 2015 මහින්ද මහත්තයා පෙරදුනේ නැත්තම් කාලකන්ණි ජනතා විමුක්ති පෙරමුණේ 70 කාලකන්ණි යහපාලනේ 70 පුරුත්ත මුන් ඔක්කොම එකතු වෙලා මහින්ද මහත්තයා පෙරද්දුවේ නැත්තම් රත්තොට ඉතුරු වෙලා තියෙන කිලෝමීටර් ගානත් අපි කාපට් කරලා දීලා ඉවරයි. දරුවා අමාරුවෙන් පාසලට එන එක ගැන කතා කරේ නෑ මගේ අම්මා. දරුවා හම්බෙන්නේ ඉන්න අම්මව ඩකඩකස් ගාලා ගේනකොට අම්මට අමාරුයි කියන හැඟීම මුන් කතා කරේ නෑ මගේ අම්මා.
කතා කරේ පාරෙන් හොරා කෑවා කියන එක විතරයි මගේ අම්මා. අපේ උනුත් පිළිගත්තනේ හත්ති ලව්වේ ඕක. මෙච්චර සංවර්ධනය කරද්දි හොරා කෑවා කිව්වම පච විදින මැසිම. නාමල් රාජපක්ෂගේ රත්තරන් අස්සයාගෙන පච විදින මැසිම කිව්වා. වරායේ ගලගෙන පච විදින මැසිම අනුරයා කිව්වා. උමාවයේ හිලගෙන පච විදින මැසිම අනුරයා කිව්වා. මේ හා පැත්තේ දඹුල්ලට එහා පැත්තේ තියෙන සීගිරිය. දැන් සීගිරිය නෑනේ මගේ අම්මා. දැන් සීගිරිය නෑනේ මගේ අම්මා. අනුරයාගේ පෝච්චිටියේ සීගිරිය. පච විදින මැසිම සීගිරියේ ගල කඩලා පෝච්චිටියේ ගලපල කරනවයි කියන පච විදින මැසිම. අධිවේගී මාර්ගයේ හැදුවේ ඇඹුල ගෑන්න කියලා පච විදින මැසිම. පිටරට තියෙනවයි කිව්ව ඩොලර් ගණන් ගිහින් තියලා. මහින්ද මහත්තයා කිව්ව එක ඩොලර් එකක් ගේන්න මගේ අම්මා. එක ඩොලර් එකක් ගෙනාවොත් රාජපක්ෂලා දේශපාලනෙන් ඉවත් වෙනවා කිව්වා. යාපාලන ආණ්ඩුවේ ඩොලර් ගේන්න පත් කර අනුර කුමාර් දිසානායක පච විදින මැසිම. ගෙනාවද ඩොලර්? ගෙනාවේ නෑ. ඒක නැවතත් කියන්න අරගෙන. ඒ නිසා පච විදින මැසිම මොනවා හරි කියනවා නම් ඒ පචම පමණයි මගේ අම්මා. ඒ පචම පමණයි. ඒ නිසා ඒ පච විදින මැසිම කියලා 2015 පෙරද්දුවේ නැත්තම් අද රත්තොට මීට වඩා සංවර්ධනයක් වෙලා මගේ අම්මා. රත්තොට සංවර්ධනයක් වෙලා. ඒ නිසායි නාමල් රාජපක්ෂ මැතිතුමා කියන්නේ මහින්ද රාජපක්ෂ ප්‍රතිපත්තියයි අපි ඉස්සරහට ගෙනියන්නේ. කවුරු හරි හිතනවා නම් ඒක වෙන කාගේ හරි ප්‍රතිපත්ති වලට ගලපාගෙන යන්න හදන්නේ කියලා ඒව වානා. කවුරු හරි හිතනවා නම් රට විකුණලා ප්‍රතිපත්ති මාරු කරන්න ඒව වානා. කවුරු හරි හිතනවා නම් අපේ කර පිටින් ගිහිල්ලා රටට කෙලවන්න ඒව වානා. ඒවත් වානා. මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ රුධිරය අපට තියෙන තරුණ නායකත්වය දිවි හිමියෙන් මහින්ද රාජපක්ෂ මේ රට සිරකුවාට වඩා ශක්තිවන්තව නාමල් රාජපක්ෂ අපි සමග එකතු වෙලා මේ රට බේර ගන්නවා කියන විශ්වාසය ඔබට අපට තියෙනවා. ඔබතුමා ගැන තියෙනෙත් ඒ විශ්වාසය පමණයි. ඔබතුමාට තියෙන්නේ තාත්ත රැකපු ප්‍රතිපත්ති තුල තාත්ත රැකපු මේ රට මිනී කඳන් ගමට ආපු යුගය නතර කරපු අසහාය නායකයාගේ ප්‍රතිපත්ති ටික අපිට රැකලා දීම පමණයි නාමල් රාජපක්ෂ මැතිතුමනි කියන ඉල්ලීම ඔබෙන් කරනවා. ඒ වගේම එතුමා කියනවා ඒ මහින්ද රාජපක්ෂ ප්‍රතිපත්ති නූතන සමාජයට ගැලපෙන. Facebook එකේ ඉන්නවනේ අපේ නංගිල මල්ලිලා. TikTok එකේ ඉන්නවනේ අපේ නංගිල මල්ලිලා. Facebook එකේ comment වල ඉහළින් ඉන්නේ කවුද? පච විදින මැසිම අනුර. Facebook එකේ comment වල ඇයි? සල්ලි දුන්න, ඩොලර් දුන්න, ජොන්සන් එතුමා කියයි කොහේ යන විදිය? ඩොලර් දුන්න, සල්ලි දුන්න, ලයික් කරාන, කමෙන්ට් කරාන, ෂෙයා කරාන, එහෙම තමයි කියන්නේ. හැබැයි දැන් ඒ රැල්ල පහත් වෙලා. අනුරගේ Facebook රැල්ලත් පහත් වෙලා. TikTok රැල්ලත් පහත් වෙලා. මතක තියාගන්න අනුර කුමාර් දිසානායකලාගේ යන ගමන මේ වෙනකොට slow වෙලා ඉවරයි. දැන් බිමට වැටිලා ඉවරයි. ඒ නිසායි නාමල් රාජපක්ෂ මැතිතුමා කියන්නේ මහින්ද රාජපක්ෂ ප්‍රතිපත්ති නූතන පරම්පරාවට ගලපන්න ඕන කියලා. නූතන පරම්පරාවට ගලපන්න ඕන කියලා. එහෙම කිව්වම සමහරු කල්පනා කරන්නේ මොකද්ද මේ කියන්නේ කියලා. නාමල් රාජපක්ෂ කියන තරුණ නායකයෙක් මේ වෙනකොට අපේ පක්ෂේ ජාතික සංවිධායකවරයා. එතුමාගේ හිතේ තියෙනවා තාත්තලා බාප්පලා කරපු හොඳ නරක දෙකම කොහොමද ගලපන්නේ කියලා. අන්නේ හොඳ නරක දෙකම එකට ගලපලා ආදරණීය තරුණ තරුණියන්ගේ අනාගතයේ තියෙන ප්‍රශ්නේ තමයි රැකියාව. තමන්ට ආදායම, සාක්කුවට මුදල, විදේශීය රැකියාව, ආදායම් මාර්ගය, ඒ සියල්ලට පිළිතුරු දිය හැකි දක්ෂ ජාතික සංවිධායකවරයෙක් අප සතු ඉන්නවා කියන කාරණාව මතක් කර ගමන්. අවසාන වශයෙන් දැන් සමහරු හිතනවා ඡන්ද කල් දාලා පොඩි විජ්ජුම්බණයක් කරගන්න පුළුවන්ද කියලා. ඒ නිසා ඡන්දවලට අපි බය නැහැ. අපේ පක්ෂය ඉතාම සවිමත් පක්ෂයක්. එනිසා හැමදාම මහින්ද රාජපක්ෂ කරේ ඡන්ද තියපු එක ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරපු එක. එනිසා අතිගරු ජනාධිපතිතුමනි කියන්න කෙසේ කීවත්
මේ ශ්‍රී ලාංකීය භූමියේ ජනතාවගේ අයිතිය තහවුරු කරමින් හැකි ඉක්මනින්ම අපට මැතිවරණයක් ලබා දෙන්න ඒ ඕන මැතිවරණයක් පොදු ජන පෙරමුණ ජයග්‍රාහී මාවතට ගෙන යන්න මේ රටේ බහුතර ජනතාව එක මිටට එක රැළට දන්වැලක පුරුක්කා සමානව බැඳී ඉන්නවා කියන කාරණා මතක් කරමින් මහින්ද රාජපක්ෂ මැතිතුමාට මහින්ද රාජපක්ෂ මැතිතුමාට නාමල් රාජපක්ෂට නාමල් රාජපක්ෂට රෝහණ දිසානායකට ආදරණීය ඔබ සැමට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමින් සමුගන්නම් සම්මා සම්බුත් සරණයි. You're watching the Life Traveler Channel.